Honor 75G smartphone එක review එක තමයි ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අප mid range එකට අයිති වෙන smartphone එකක් තමයි මෙන්න මේ phone එක. ශ්‍රී ලංකන් average price වාට වීඩියෝ එක අවසාන මම දැනුවත් කරන්නම්. ඉතින් අනිවාර්යයෙන් මෙන්න මේ channel එක අලුත් වෙනවා Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් අපි බලමු ඉතින් මෙන්න මේ phone එකේ තියෙන specification කොහොමද කියන එක ගැන. මුලින්ම මේ ෆෝන් එකේ ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් එහෙම බෑක් සයිඩ් එකේ ඉතින් ලස්සනම කැමරා සෙටප් එකක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා ට්‍රිපල් කැමරා සෙටප් එකක් විදිහට ෆ්ලෑෂ් ලයිට් එක සහිතව බම් දෙකකින් තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන සාමාන්‍ය රවුන්ඩ් දෙකකින් වගේ ඉතින් ඔයාලට නොර්මල් විදිහට බලා ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් එහෙම බෑක් සයිඩ් එකේ ප්ලාස්ටික් බෑක් සයිඩ් එක තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකට තියෙන. ඉතින් ඒ වගේම තමයි සාමාන්‍ය ඔයාලට බෑක් සයිඩ් එකේ ෆ්‍රේම් එකත් ඉතින් නොර්මල් විදිහටම ප්ලාස්ටික් බෑක් සයිඩ් එක ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් එහෙම ඩිස්ප්ලේ එකේ වාට පංච් හෝල් කටවුට් එකක් විදිහට තමයි සෙල්ෆි කැම් එක ඩිස්ප්ලේ එකේ වාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ලස්සනම කර්ව් ඩිස්ප්ලේ එකක් එහෙම නැත්නම් සුපර් කවර් ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් වාට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකට අදාළව එහෙම නැත්නම් ෆෝන් එක සාමාන්‍ය වාට බර අතින් ගත්තොත් එහෙම ග්‍රෑම් 178 ක යුක්ත බරක් තමයි වෙන්නේ මේ ෆෝන් එකට තියෙන. සරලව ගත්තොත් වාට නෝමල් ඉදින් භාවිත කරන්න පුළුවන්කම හැකියාවක් තියෙන බර අඩුකින් යුක්තව. ඒ වගේම තමයි ෆෝන් එකට අදාළව එහෙම නැත්නම් මේ ෆෝන් එකට වාට SIM දෙකකින් යුක්තව භාවිත කරන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එකට අදාළ කලර්ස් කීපයක් ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. I think it's different for everyone. Some of us need work, others need fun. Some of us need purpose to overcome. But try to do what you love when it's said and done. Cause there's so many differences in each of us. Trust your gut, it can show you what you want. Living life, every day, late at night, not okay. All I want, and I pray, all I need are some better days. Yeah, all I need are some better days. Cause all I want, and I pray, I believe in the better days. මේ ෆෝන් එකේ ඔයාලට ඉන් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් එක තමයි බලා ගන්න පුළුවන්කම තියෙන ෆේස් ID පහසුකම සහිතව ගොඩක්ම ෆාස්ට් ඉතින් ඔයාලට ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් එහෙම අඟල් 6.67ක AMOLED 1B කලර් කියන එකෙන් තමයි ඉතින් ඔයාලට ඩිස්ප්ලේ එක බලා ගන්න පුළුවන්කම තියෙන ගොඩක්ම හොඳ ඩිස්ප්ලේ එකක් තියෙන මේ ෆෝන් එක තියෙනවා. ඉතින් ඒ වගේම තමයි 120 Hz refresh rate එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ ගොඩක්ම වටිනවා. ඉතින් ඒ වගේම තමයි HDR10 Plus කියන කලර් මෝඩ් එක සපෝට් කරන විදිහට ෆෝන් එක බොඩි රිච් එක ගැන කතා කරොත් එහෙම 90.8ක ස්ක්‍රීන් බොඩි රිච් එකක් තමයි මේ ෆෝන් එකට තියෙන. ඒ වගේම ෆෝන් එකට අදාළ රෙසොලූෂන් විදිහට 1080x2400 පික්සල් එකක් ඉතින් මෙන්න මේ ෆෝන් එකට තියෙනවා. ෆෝන් එකට අදාළ රේෂියෝ එක විදිහට 20.9ක රේෂියෝ එකක් සහ 395ක PPI density එකක් තමයි මෙන්න මේ ෆෝන් එකට තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඉතින් මේ ෆෝන් එකේ hardware ගැන කතා කරොත් එහෙම Android 12 අප්ඩේට් එකෙන් සහ Magic UI 6.1 කියන අප්ඩේට් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ ෆෝන් එකේ අදාළම දෙයක් තමයි chipset එක. අනිවාර්යයෙන් chipset එක වැදගත් වෙනවා. මේ ෆෝන් එකට තියෙන ඉතින් හොඳම chipset එකක්. එහෙම නැත්නම් Snapdragon 7780G plus 5G 6 nanometer chipset එකක් තමයි ඉතින් හොඳම chipset එකක්. ඉතින් ඔයාලට මේ ෆෝන් එකට බලා ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට ගොන හොඳම experience එකක් ගන්න පුළුවන්කමක් තියෙනවා මේ ෆෝන් එක හරහා. I won't look back ever again. You can't stop what's moving. You can't stop what's moving. I'm changing my life and I won't look back ever again. No fear, see clear, you deserve to be great. I know it feels like things. ඒ වගේම තමයි ෆෝන් එකට CPU එක විතර කතා කරොත් එහෙම ඔක්ටෝකෝ 1.25 GHz CPU එකක් තමයි මෙන්න මේ ෆෝන් එකට තියෙන්නේ. GPU එක විදිහට Adreno 642L GPU එක තමයි මෙන්න මේ ෆෝන් එකට තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ memory capacity ගැන කතා කරොත් එහෙම නැත්නම් memory එක ගැන කතා කරොත් ඔයාලට ගොඩක් දුරට SD card එකක් භාවිත කරන්න පුළුවන්කම හැකියාවක් නැහැ. නමුත් හොඳ ස්ටෝරි එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එකට 8GB RAM සහ 12GB RAM ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන RAM දෙකකින් යුක්ත ඔයාලට මිලදී ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ස්ටෝරේජ් ඉතින් ඔයාලට normal විදියට 120GB සහ උපරිම max out ඉතින් 512 දක්වා memory capacity කිහිපයක් ඉතින් මේ ෆෝන් එකට තියෙනවා. ගොඩක් දුරට ලංකාවට ගොඩක්ම ස්ටෝරේජ් කිහිපයක් එන්නේ නැතිව ඉතින් මෙතන කිහිපයක්ම තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ කැමරා setup එක ගැන කතා කරොත් එහෙම back side එකේ වාට triple camera setup එකක් තමයි මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ප්‍රධාන කැමරාව විදිහට megapixel 54ක wide angle lens එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි megapixel 50ක f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක f2.4 depth sensor එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් තව features කිහිපයක් ඉතින් අපිට normal විදිහට sensor වලින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් I'm running, I always take what I want and I always give it 100. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted, stay humble. Now wake up!
It's time to look at the enemy. Look in the මේ ෆෝන් එකට අදාළ වීඩියෝ කැපච් ගැන කතා කරොත් එහෙම වාට 4K 30 fps දක්වා උපුරු වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඉතින් ඩුවල් LED ෆ්ලෑෂ් දෙකක් ඉතින් මේ ෆෝන් එකට සපෝටින් කරලා තියෙනවා. ඉතින් ෆෝන් එකේ සෙල්ෆි කැම් එක ගැන කතා කරොත් එහෙම මෙගාපික්සල් 32ක වයිඩ් ලෙන්ස් එකක් තමයි ඉතින් බලා ගන්න පුළුවන්කම තියෙන HDR මෝඩ් සමගම. ඉතින් ඒ වගේම තමයි ඉතින් හොඳ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙනවා. තව ෆීචර්ස් කීපයක් සහිතව. ඒ වගේම තමයි ෆෝන් එකේ සෙල්ෆි කැම් එකේ වීඩියෝ කැපච් ගැන කතා කරොත් වාට 180p 60 fps දක්වා උපුරු වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. තව ෆීචර්ස් කීපයක් සමගම. ඉතින් මම හිතනවා ඉතින් යම් කිසි අයිඩියා එකක් ඉතින් මෙන්න මේ ෆෝන් එක පිළිබඳව ගන්න ඇති. ඉතින් ඒ වගේම තමයි අපි අනිවාර්යෙන් බලන දෙයක් තමයි චිප්සෙට් එකට අමතරව ඉතින් අනිවාර්යෙන් ෆෝන් එකට අදාළ RAM එක සහ බැටරි කැපැසිටි එක අනිවාර්යෙන් අපි බලනවා. ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ මිලියම් පවර් 4800ක බැටරි කැපැසිටි එකක් තමයි. ඉතින් ඒ වගේම තමයි ඉතින් වාට 66 watt fast charging වාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ෆෝන් එක සාමාන්‍ය විනාඩි 20ක් ඇතුළත වාට 160ක් වගේ charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙන average විදියට. ඒ වගේම තමයි ඉතින් වාට 5 watt reverse charging බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම හිතනවා ඉතින් වාට යම් කිසි අයිඩියා එකක් ගන්න තියෙයි. ඒ වගේම තමයි ගොඩක් මුදුරට charging speed එක අපිට වැදගත් වෙනවා. ඉතින් වාට විනාඩි 20ක් ඇතුළත සාමාන්‍ය 160ක් වගේ සාමාන්‍ය charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. මම හිතනවා ඉතින් යම් කිසි අයිඩියා එකක් ඉතින් මේ ෆෝන් එක පිළිබඳව ගන්න ඇති. ඉතින් අපි බලමු ඉතින් මේ ෆෝන් එකට අදාළ price එක ගැන කතා කරොත් එහෙම වාට රුපියල් අවම ගත්තොත් එහෙම සාමාන්‍ය අපිට පරණ price එක ගැන කතා කරොත් එහෙම රුපියල් ලක්ෂයකට අඩුවෙන් නොඅඩු ගානකට ඉතින් වාට මෙන්න මේ ෆෝන් එක මෙලදී ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. සාමාන්‍ය අපිට කලින් තිබ්බ price එකත් එක තමයි ඉතින් වාට යම් කිසි අයිඩියා එකක් දෙන්නේ. නමුත් දැන් තියෙන price එකත් එහෙම නැත්නම් 2022 දෙසැම්බර් වගේ normal price එක ගැන කතා කරොත් වාට ලක්ෂයට ලක්ෂ එකමාරකට වගේ price එකකට ගොඩක් දුරට වැඩි වෙන්න chance එක තියෙනවා. ඉතින් ඒ වගේම තමයි සාමාන්‍ය ලංකාවට එද්දී එහෙම නැත්නම් වා වීඩියෝ බලලා වෙලා වුණ ගොඩක් දුර ලංකාවේ තියෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එක ඒ වගේම තමයි පරණ price එකට වාට ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් normal විදිහට තමයි ඉතින් වාට මේ පරණ price එක තමයි ඉතින් වාට මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් වාට ලක්ෂයට නොඅඩු ගානකට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම හිතනවා ඉතින් යම් කිසි අයිඩියා එකක් ඉතින් මේ ෆෝන් එකේ price එක සහ යම් ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන් ගැන යම් කිසි අයිඩියා එකක් ගන්න ඇති. ඉතින් අනිවාර්යයෙන් මෙන්න මේ වීඩියෝ හොඳට like කරලා comment එකක් දාන්න. අනිවාර්යයෙන්ම වීඩියෝ එක කොහොමද කියන එක ගැන. ඉතින් අනිවාර්යෙන් අපේ channel එක අලුත් වෙනවා Visha YouTube channel එක subscribe කරන්න. තවත්ම සුපිරි මේ වගේ ෆෝන් වීඩියෝ එකක් එනවා. ඉතින් ඔක්කොටම උත්සාහ නැහැ. දෙවි පිටයි පරිස්සමෙන්ම ඉන්න.